ඩිස් ට්‍රැක්. මොකද වෙන්නේ? ඩිස් ට්‍රැක් එකක් ගහමුද? ගහමු. රැප් කියනවද? නෑ. වයස කීයද? 16. ඔය වයසට රැප් කිව්වේ නැත්තම් වැඩකුත් නෑ බ්‍රෝ. රැප් අහනවද? ඔව් අහනවා ඉතින් ටිකක්. වැඩිපුරම අහන රැප් එක මොකද්ද? නිකන් ඉන්න වෙලාවට. එහෙම අහන්නේ ඉතින් ඔය එන එකක් අහනවා. දැන් කියහන්කො එකක් තියෙනවා හැමෝගෙම. ත්‍රිතුණ්ඩ කියලා එකක් තියෙනවා. ඒක අහනවා. ඈ? ත්‍රිතුණ්ඩ කියලා එකක් තියෙනවා. ලංකාවේ එකක්ද? ඔව්. මොන තුණ්ඩ? ත්‍රිතුණ්ඩ. තමිල්ද? නෑ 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 සිංහල. ඒ කියන් කියන්නේ බලන්න. ස්පීඩ් කියන මන් දන්නේ නෑ ඒක. ඒක අහනවා ඉතින් මං ඉතින්. හරි ෆෝන් එක මොකද්ද? X එක. ඈ? X එක. iPhone X එක. iPhone X එකක්? ඔව්. ෆින්ගර්ස් කීයෙන්ද ගහන්නේ? දෙකෙන්. වැඩි ගහලා නෑනේ. මොනවාද? ගහලා තියෙන්නේ නේ බොරුවට කිව්වේ. මොකද කියන්නේ බලන්න. හදන්නකෝ බලන්න මචං මෙහෙමයි දැන් මං ලයිව් එකේ කලින් මල්ලිට ගැහුව කලින් මල්ලි වගේ ගහන්න පුළුවන්ද? කලින් මල්ලි ගහනවා දැක්කේ නෑ. එයා ගැහුවද හොඳට? බලමු. ආ, එතකොට කොහෙද හිටියේ? මං පොඩි වැඩේ හිටියේ. මොකද්ද වැඩේ? මං ඉතින් ටීම් කෝඩ් එකක් දෙනකන් ලයිව් එක දාලා නිකන් හිටියේ. මං අර නටන එක දිහා බලන් හිටියානේ. නෑ නෑ. ඌ අඩෝ උඹ ගැහුවලු කියනවා කට්ටිය. මම ගැහුවේ නෑ. ඩිස්ට්‍රැක්ට් කියලා කොල්ලෙක් ආවේ නෑ. බොරු කියන්න එපා බං මට නම් මතක නෑ ඩිස්ට්‍රැක්ට් කියලා. සෙනා නම් බෑන්ලු. දැන් ඔය සෙනා බෑන් කියන්නේ අර අපේ ලයිව් එකේ ගහපු සෙනාද? ඌත් බෑන්ද? මං දැන් මේ උන් බෑන් නම් උගේ ID එකක් දාන්න. මේ ඊයේ පෙරේද බෑන් නම් ඉතින් බඩුම තමා. දැන් අවුරුදු 3-4 බෑන් ඒවා දාන්න එපා. ඒ මං දන්නේ නෑ බං මට මතකත් නෑ. ඒ හින්දා උඹලම මතක් කරලා දියාලා මටත්. මට ස්පෙක් යන්න බෑනේ. ආ මං මේ එහෙම හදලා තියෙනවා. හරි ගියා. PC version ගහපු එකෙක් නම් ඉතින් බඩුම තමයි. ගන්නවා මේ කතා කරන්නේ. ඇයි වාට තනියම ගහන්න බෑද? බෑ වගේ. තව කෙනෙක් ඕනේද? ඔව් අනේ. නේද? I am not extra, thank you brother. මෙයාද? ඉතින් හරි. ඔව් ඔව් මු තමයි. යන්න ගිහිල්ලා ගස්සන්න. හරි 243 299 මචං. තව විනාඩි 45ක් ඔයාලත් එක්ක ඉන්න පුළුවන්. විනාඩි 45ට ගහ ගන්න පුළුවන් නම් ගහ ගන්න. විතරයි කියන්න තව තියෙන්නේ. එකෙක් ගන්න කතා කරන්න. අවුලක් නැත්තම්. මේ ෆෝනින් දාන්න හදනවා ගහ. ස්මෝකි මෙහෙට වරේ. ස්මෝකි. කතා කොල්ලාට ගස්සන්න තියෙන්නේ. මට උඩු වෙනවා. සු ඉසු. බීඩි බොනවනේ. බීඩි බොනවනේ. බීඩි බොනවා, බීඩි බොනවා. ඈ? බොරු බීඩි බොන්න. ඔය කොහෙද ගෙවල්? ඇයි? කොහෙද? ගෙවල් කොහෙද? වෙන්න වෙන්න. ආ හරි තෝර බීඩි කෙලින්නේ. හරි ලයිව් එක හතරක් රෙඩි වෙන්න. ඈ? මේ තව එකෙක් ගන්න ඈ. බඩුවක් වගේ මල්ලි ඔයා ගන්නකෝ. නෑ චාමර වරෙන් මේ. චාමර පලයන්කො චාමර. කොල්ලාට ගස්සන්න දෙන්නේ නේද? කොහොමද කොල්ලා හොඳ මේකෙන් කාපුවා. චාමර එඩාරේ. පුළුවන් නම් එතකොට ඌට මාස් ඩිස්ට්‍රැක් හොඳ මේකට ගන්න යන්නේ ඈ. මල්ලි BR එකක් මහ හදමුද? නැත්තම් අම්මට උඩු මේ මාස්ටර් අයියා නේ. ඔව් උඹ මේ උඹලව ගෙන්න ගත්තේ මූ මේ උඹලට පෙන්නන්න බං. නෑ ඔව් ඔව් බොරු පොඩා පොඩා. නෑ ආපු වෙලේ ඉඳන් ඉන්න දාලා ඉතින්. උඹලා දැන් මුව ෆෝම් කරලා මේ ඩග්ගලා ගනින් ඈ දැන් ඉතින් ඩිස්ට්‍රැක්ට්. හරිද? හරි. 243 299 රූල් එකට ගහන හතරක් එන්න හෙල්මට් දාන්න එපා. වොල්ෆ් EP Andrew Hunter Sonia Flash Nairi දාන්න එපා බොයිස්. ෂොට්ගන් සෙට් ගහන්න ගන් ස්විච් ගහන්න එපා. 243 299 පාස්වර්ඩ් එක දෙන්න ඩිස්ට්‍රැක්ට්. උට ඇත්තම ට්‍රැක්. 77. අඩෝ අලුත එකෙක් සෙන්සු කියලා ලයිව් දානවා මං උට ලයිව් බලන් ගහමු කියන්න හැදුවේ බං. අඩෝ. ලුසි ආවනේ බං ඔබ. ලුසි ආවා. කවුද ලුසි වැඩෙන් තිය. ඩිස්ට්‍රැක්. එක ඒ උඹට හොඳ එක දෙන්න යන්නේ. Recon F okay. ආ යහන් ගත වෙන්න ඇවිල්ලා. යහන් ඔයා එදා ආවනේ යහන් යන්න. මේවා රීචාර්ජ් එකක් දාලා ඉඳන්. යහන් යන්න. අර B4 කොහෙද මං ගියේ? ඔව් ගියා රීස්ටාර්ට් එකක් දාලා. අද කස්සනවට ඉතින් කොහොම හරි. ඩාර්ක් බනි කොහෙන්ද ආවේ? මං පාස්වර්ඩ් එක දැම්මා ආයේ. දැම්මද? ඔව්. ස්මෝකි ට්‍රැකා ඩෙක්ස්ටර් ඩාර්ක් බනි. හරි රූල් හරි ඇති කියලා හිතනවා. ස්කිල් හරි ඇති කියලා හිතනවා. අඩෝ කවුද ඒ ගියේ? නෑ දන්නේ. පොඩ්ඩක් බලාගෙන යන්න. මුන් හරිද? ඔව් මේ තමයි පොඩ්ඩක් ප්‍රොෆයිල් චෙක් කරමු. පාස්වර්ඩ් වෙනස් කරන්න ඕනේ නෑ බං ඔහොම තියන්. ආයේ මේ මොකද ආවත් නැතත් මේ පිරෙන්න තැනක් නෑනේ. ස්මෝකි 38 level headshot rate. කවුද අවුලක් නෑ. මේ ඉඳපන් චාමර පොඩ්ඩක් මේ. මේ එකේ මෙහෙට වෙනහන් පොඩ්ඩක්. ආ අරුන්ගේ ස්කිල් බලන්න. බලා මේ මේ මාස්ටර් ඔව්. අර එනිමි පෙන්නන එක අහක් කරන්න කියන්න. එනිමි පෙන්නන එක අහක් කරන්න මල්ලි ඔය පෙන්නන එක අහක් කරගන්න. පෙන්නන්න නෑ පෙන්නන්න අහක් කරගන්න. ඒ ස්මෝකි මේ ඇඳුම් දීලා තියෙන්නේ විලි වහ ගන්න. පෙන්න පෙන්න ඉන්නේ නෙමෙයි නේ වහ ගන්න ඒවා. මේ මොකෝ මේ මහියා. මේ නෑ ඩෙක්ස්ටර් පැනපන්. ඩෙක්ස්ටර් මයික් පැනපන්. මම මෙතන මියුට් කරලා කියන්න. කොල්ලෝ කාරයෙක් ඇවිල්ලා කස්ටම් එකක් ගහන්න බං ඌ ගමම දාගෙන මේකේ කරන්න දෙයක් නෑ අහන් ඉඳපල්ලා. හරිද? හරි මං හරි. ගස්සනවා ඒ කොල්ලට ගස්සනවා මේ. ආ දැන් මට ගහන එක හොයාගන්න බෑ. ගහන එක කවුද? ආ ට්‍රැක්. මාස්ටර් එක ගන්න අයියෝ මේ උඹලා කටවහන් ඉඳහන් බං ඔයි. ස්මෝකි හේෂාන් ඔය ඒකනේ බං. ඔව් කියන්න. හරිද? උඹට කතා කරාද? හරිද? හරිද? රෙඩිද? යන්න නේද එහෙනම් යන්. හරි අපි හරි මං ස්කිල් අයින් කරා ඔක්කොම හදාගත්තා. ඔයා කියන හරි නම් එච්චරයි යා. හරි හරි. B4 නෑ බං ඒ පාර. අස්සට රේඩ් එකක් දෙමුලු. අස්සට මං රේඩ් එකක් දුන්න මේ ළඟදි බං. දැම්මා. අද හැබැයි ඔක්කොම ගියේ නන් නෑ. දාන්න කියලා. යා. හරි හරි හරි. අස්සා ගේම් එක ලයිව්ද හස්සා? අස්සට යනවා නම් එන අපි මේ 2000ක් විතර ඉන්නවා ලයිව් එකේ 2000ම ගිහිල්ලා ඌ ස්පෑම් කරන්න ඕන. නැත්තම් වැඩක් නෑ නේ. ඌ ගහන්නෙත් කොල්ල වෙන ගේම් එකක්. මං මිනිහාගේ බිග් ෆෑන්. මිනිහා ගහන හොඳ PC game ටිකක්. මං ෆ්‍රී වෙලාවට බලනවා. මොකද ඒවා පට්ට මේ ක්වොලිටි ගේම් ටිකක් ගහන්නේ මිනිහා. මේ හස්සට රේඩ් එකක් දෙමු කියලා කට්ටිය ස්පෑම් කරනවා නේ. දැන් එකපාරක් දුන්නා. දෙන්න ඕනේද හස්සට? ඔහොම යනවා නම් දෙන්න. ඊට පස්සේ ආයෙ ඔක්කොටම දෙන්න වෙනවා. මට වෙලා නෑ. අඩෝ අපේ member Sithusha. Welcome brother. මගේ ලයිව් එකේ පළවෙනි මෙම්බර් YD chat එකේ ඔන්න ඉන්නවා. ඔයාව හයිලයිට් වෙලා පේනවා ඇති ඔයාලට. Welcome Sithusha. What's up bro? Eli unfriend වෙලාලු. අඩේ මං අර බලම් මනම් කියපු හින්දාද? ඔය ඉතින් අහවල් එක නළලට ගිහි ආවම ඔහොම වෙනවා බං. විහිළුවක් තේරුම් ගන්න බැරි වුණා. ගිහිල්ලා නම් ඉතින් අපිට මොකෝ? අපි උකෝ මොකෝ? මචං වැඩේ අල වුණා නේ, අවුලක් නෑ ඉතින්. Nice try. රකා මගේ එකා. මාස්ටර් අයියේ. උඹ ගේමක් දුන්නා බං ආදරෙයි බං. හේ හේ. අවුලක් නෑ මට සතුටුයි උඹ ගැන. පුරුදු වෙලා ආයෙ එන්නද? අවුලක් නෑ. ආයෙ ඔය වරෙන් මේ පෝලිං දාන්න බෑ. ආ හරි හරි. හරි මං යනවා ජය වේවා කොල්ලෝ. ආදරෙයි. හරි.